පළාත් පාලන ආයතන ඡන්ද විමසීමට අදාළව ඊයේ දිනයේ පමණක් පැමිණිලි 137ක් ලැබී ඇති බව මැතිවරණ කොමිෂන් සභාව පවසනවා. ඒ අනුව මේ දක්වා ලැබී ඇති මුළු පැමිණිලි සංඛ්‍යාව 2011ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි එම කොමිසම සඳහන් කළේ. ඉන් පැමිණිලි 1850ක් ලැබී ඇත්තේ නීති උල්ලංඝනය කිරීම් වලට අදාළව වන අතර ප්‍රචණ්ඩ ක්‍රියා සම්බන්ධයෙන් පැමිණිලි 9ක් ලැබී ඇති බවද සඳහන්. ලැබී ඇති පැමිණිලි 2011න් 1642ක් මේ වන විට විසඳා ඇති බවත් සෙසු පැමිණිලි 369 සම්බන්ධයෙන් අවශ්‍ය කටයුතු මේ වන විට සිදු කරමින් පවතින බවත් මැතිවරණ කොමිෂන් සභාව වැඩිදුරටත් ප්‍රකාශ කර ඇත. මෙවන් උණුසුම් පුවත් ලද සැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න..